Hello everyone. Next weekend එකේ අපි 2 night camping යන්න ඉන්නේ. ඉතින් අද බැලුවේ tool box එකට next week එකට අවශ්‍ය equipment ටික organize කරගන්න. ගිය පාර camping ගිහිල්ලා අපිට පොඩ්ඩක් පිළිවෙලට මේ ටික organize කරගන්න බැරි වුණා. next weekend එකේ අපි යන camp site එක gravel site එකක්. ඉතින් gravel site එකට අවශ්‍ය උපකරණ ටිකත් අරගන්න ඕනේ ඔක්කොම. ඊට අමතරව ඉතින් situation එක අනුව සයිට් එක සමහරට වෙනස් වෙන්න පුළුවන්. ඒ හින්දා සාමාන්‍යයෙන් ඩෙක් සයිට් එකට අවශ්‍ය ඉක්විප්මන්ට් ටිකත් අපි හැම වෙලේම අපි ටූල් බොක්ස් එකේ දාගෙන යන්නේ. ඊට අමතරව හැම ටූල් එකම වගේ අපි එක්ස්ට්‍රා කීපයක් තව අරන් යනවා. මොකද ටූල්ස් කැඩෙන්න පුළුවන්. ඒ හින්දා අපි බලමු ඉතින් මේ ටික කොහොමද අපි ඕගනයිස් කරගන්නේ කියලා. ලබන සතියේ අපි අපේ පළවෙනි බ්ලොග් එක කරන්න කියලා හිතන් ඉන්නවා. අපි බලමු කොහොමද අපේ බ්ලොග් එකත් වෙන්නේ කියලා. දැන් ඇවිල්ලා කොරියාවේ වින්ටර් සීසන් එක. ඉතින් අපි වින්ටර් එකේ මං හිතන්නේ අපි යන තුන්වෙනි කැම්ප් සයිට් එක. හැබැයි මං හිතන්නේ ෆස්ට් ටයිම් අපි 2 nights වලට යන්නේ වින්ටර් එකේ. වින්ටර් කැම්පින් ටිකක් අමාරුයි. මොකද සීතලත් එක්කම හිතන්නේ මේ දවස්වල පොඩක් සීතල වැඩි. -1 2 වගේ යනවා අපි ඉන්න ඒරියා එකේ. ඉතින් අපි අවශ්‍ය හැම උපකරණයක්ම අරන් යන්න. ඉතින් හීටර්ස්ද එතකොට ඉලෙක්ට්‍රික් බ්ලැන්කට්ස් ද දේවල් අපි අරගෙන යන්නේ. ඉතින් අපි බලමු අපේ කොහොමද පළවෙනි බ්ලොග් එක කරන්නේ කියලා. ඒකම අපි බලාපොරොත්තු වෙන ඉස්සරහට කොරියාවේ කැම්පින් ගැන කතා කරන්න සහ අපි කැම්පින් ගියාම අපි මොනවද කරන්නේ කියලා ඔයගොල්ලන් එක්ක බෙදා හදා ගන්න. ඉතින් අපි හිතනවා ඔයගොල්ලෝ අපිත් එක්ක එකතු වෙයි කියලා. එහෙනම් අපි අපේ ඊළඟ බ්ලොග් එකෙන් හම්බෙමු. Thank you.